මේ ලංකාවේ බං සම්පූර්ණ අවුල්. පොඩ්ඩක් කොල්ලෙක්ට පුළුවන් නේ බං අවුරුදු 26 වගේ වෙද්දි ලක්ෂ 7ක් 8ක් එකතු කරලා ටුවර් එකක් ගිහිල්ලා එන්න, පිට රට ගිහිල්ලා පොඩි ආතල් එකක් දාලා එන්න. දැන් පිට රටුන් මේ ඇවිල්ලා ආතල් දාන තරුණ කොල්ලෝ. අපේ උන්ට යන්න පුළුවන්ද? බෑ. අපේ උන්ට ඉන්නේ අවුරුදු 18 වෙද්දි මාරි ඉවරයි, මගුලක් කරගත්තා නැත්තම් කොල්ලෝ ටික ඔක්කොම ත්‍රිවිල් පාක් එකේ වේලෙනවා. හරිද? පෙට්‍රල් ගගා ඒ ඩොලර් ටික පුච්ච පුච්ච රුපියල් හොයනවා මචං දවස ගානේ. මොන අපරාධෙද කියන්කො මේ ජීවිත. ත්‍රිවිල් කොච්චර පදිනවද මචං කොල්ලෝ. ඔය ඔක්කොම අධ්‍යාපනයෙන්ම දෙන්න ඕනි. උඹලා මේ වගේ ගේමක් ගහපන්. අනිත් අපිට පොඩි කාලේ පෙන්නන්නේ මචං ඩොක්ටර් වෙන්න ඉංජිනේර් වෙන්න. ඔය දෙක විතරයි. උඹ දන්නෙත් පොඩි කාලේ මොනවද වෙන්නේ ඩොක්ටර් නේ. අපි මචං ඒ ලෙවල් කරලා එළියට ආවට පස්සේ මචං මේ පට්ට විදියට මේවා තියෙනවා දොර. ඒ කියන්නේ පැති තියෙනවා මචං දියුණු වෙනවා නම් බිස්නස්ම කොච්චර තියෙනවද? මේවා ඇයි පොඩි කාලේ දෙන්නේ නැත්තේ ඔළුව වලට? ඔයා මේ දේ කරොත් මේක තියෙනවා, මේ දේ කරොත් මේක තියෙනවා. අපිට පෙන්නන්නේ එකම එක කැම්පස් පලයන්, අරකට පලයන්, මේක පලයන්, රජයේ කැම්පස් වලට පලයන් එහෙම. අන්තිමට නැත්නම් අට පහ කරලා අන්තිමට අවුරුද්දක් දින කතරගම යන ගෙදරුන් අරගෙන ඒත් ණයට ඉලා. ජීවිතේ බං එන කෙටිනේ බං, මේක ඇතුලේ අපිට ආස දේවල් කරන්න බැන වැඩක් තියෙනවද බං? ඇයි ජොබ් එකක් කරන්න ගියාන්කෝ?.